බෝඩ් මීටින් එක තියන්න කලින් ওই ප්‍රශ්නේ විසඳලා ඉවරයක් කරන්න ඕනේ. ප්‍රශ්නේ විසඳිලා වගේ. ඒ කොහොමද? ඔය කියපු අයිතිකාරයා මීට ටිකකට කලින් මැරිලා. එයා වාහනේ එලවද්දී නිින්ද ගිහින් තමයි අනතුර වෙලා තියෙන්නේ. ඇත්තද? ඒ ප්‍රශ්නේ ඉවරයි. මිනිහෙක් මරුණාම සතුටු වෙන එක නම් හොඳ නැහැ. කොහොම හරි ඒකෙන් දැන් අපේ වැඩේ ටිකක් ලේසි වුණා. මොකද මං කිව්වේ හරිය නේද? ඔව්. දැන් වැඩේ ලේසි. එයාගේ පුතාට නම් ඕක විකුණ ගන්නකන් 100ක් තිබුණේ. එහෙමද? මගේ සුබපැතුම් තාත්තේ. එහෙමනම් දැන් අර මොඩියට කෝල් කරනවා රෑ කෑමට එන්න කියලා. හා. ඔව්. මටත් ඕනුනේ ඒක තමයි. නෑ මගේ අකමැත්තක් නෑ. මට පේන්නේ ලොකු ප්‍රශ්නයක් වගේ. මං ඇවිල්ලා ඉන්නේ ඔයා එන්න. Good morning, madam. Good morning. Good morning. බලාගෙන පඩිපෙළ පරිස්සමින්. අයියා. චොන්සොන්ගේ. ඔයාව අඳුර ගන්නත් බෑනේ. වෙනදටත් වඩා ඔයා ලස්සන වෙලානේ. කවදද ඔයා ආවේ? විනාඩි 30කට කලින්. මාස 6කින් නේ දැක්කේ. සතුටු නැද්ද? සතුට වෙන තරම්වත් මට විවේකයක් නැහැ. කැම්පස් යන ගමන්ද? මං ගිහින් දාන්න. නගින්න. ගොඩක් සතුටින් ඉන්නවා වගේ පේන්නේ. සතුටු නැත්තේ මොකද? මේ පාර වැඩ ටිකක් අඩු කරගත්තා. ඔයා මෙහෙන් අවුට් වෙච්ච ගමන් අපි දෙන්න ඉක්මන් කරලා කසාද බඳිමු. හරි ඉස්සර ටැක්සි එක ගම නවත්තනවද? ඒ කියන්නේ ඔයා කවදාවත් කසාද බඳින්නේ නැද්ද? මං එහෙම කිව්වේ නෑනේ. තීරණයක් තියෙන්න එපා. ඒක මගේ වැඩක්. ඔයා කවදා හරි කසාද බඳිනවා නම් මාම තමයි බඳින්න ඕනේ. ඉක්මනට බැන්දම ඔයාටත් හොඳයි. කවදා කාව බඳිනවද කියලා තීරණය කළා තියෙන ලබන අවුරුද්ද නෑ නෙවෙයි. ඇයි? කසාද බඳහම මගේ නිදහස නැති වෙනවා. එතකොට මම හොඳ චරිත කරන්නේ කොහොමද? නෑ. ඔයා කසාද බැන්දත් ඔයාගේ නිදහසේ කිසිම අඩුවක් වෙන්නේ නෑ. මම පොරොන්දු වෙනවා. ඔයාට රොමැන්ටික් කොමඩි වගේ ඕන එකක් කරන්නත් පුළුවන් නේ. මම ඔය රොමැන්ටික් කොමඩි වලට නම් කැමති නෑ. ඔයා දන්නවනේ මම කැමති මොකද්ද කියලා? සරාගි. ඇයි මං හොඳ නැද්ද? ඇයි මට හැමදේම තේරෙනවා. හැබැයි මට රංගපෑම වෙනස හොඳට තේරෙනවා. මං කිව්වේ සැබෑ ජීවිතේ ඔයා හරියට ඒවා බලන කෙනෙක් වගේනේ. දන්නවද? මම හැදිලා තියෙන්නේ ඇමරිකන් විදියට. හැබැයි මට රංගපෑමේ සැබෑ ජීවිතේ වෙනස තේරුම් ගන්න පුළුවන්. මං හරිම විවෘතයි. ජීවිතේ තේරුම් ගන්න බැරි කෙනෙක් නෙමෙයි. තේරුම් ගත්තත් නැතත් මට ඇති වැඩේමකෝ. ඉස්සරහට මගේ හස්බන්ඩ් විතරක් තේරුම් ගත්තාම ඇති. මං ගා තේරුම් අරගෙන නින්නේ. මතකද හතේ පන්ති ඉඳලා 10 වතාවකට වඩා ඔක මට කියලා ඇති. ඔයා කැමති ඉංග්‍රීසියෙන් කතා කරන්නවත් නැති එකේ මං කියන දේවත් අහන්නකෝ. අනේ මට එයාගේ පුත වෙන්නවත් තිබ්බා. බලනකො කොණ්ඩේ ලස්සන. කුබල. නායනිකන් හදලා මොකද කිව්වේ? සොංගි ගැනද කියන්නේ? ඔයත් එහෙම කරොත් මොනවා වෙයිද? නාහේ ඉඳන් ප්ලාස්ටික් සර්ජරි එකක් කරාම කවුද ඉතින් ලස්සන වෙන්නේ? ඔයත් කරා නම් ලස්සනට තියේ නේද? එහෙම නෙයි කියවන්නේ. කොහෙ ගියත් මේ වුණට කැත පුරුදු අතාරින්න බෑ වගේ. අක්කේ කලබල නොවී ඉන්න. හොඳ නම ගන්නනේ අපි ආවේ. ඇයි මේ ලෙක්චර් සිග්මන්ට් පටන් අරන් ඉවරයක් කරන්න නැත්තේ? Good morning sir. Good morning. අපේ අල්ලපු ගෙදර කෙනා ඇයි මෙහාට ආවේ? අක්ක දන්න කෙනෙක්ද ඒ? දන්නවා. මට අල්ලපු ගෙදර ඉන්නේ. ඇත්තද?
එහෙනම් හොඳයිනේ. හැබැයි මේක රංග කලාව පිළිබඳ දේශනයක් නෙවෙයි නිසා ටිකක් අමාරු වෙයි. අක්කියාව යාළු කරගත්තොත් උදව් ගන්න පුළුවන් වෙයි. මොක? අල්ලපු ගෙදර මහාචාර්යතුමාට වැරද්දක් එහෙම කළේ නෑනේ. වෙන්න බෑ. ඊයේනේ පදිංචියට ආවේ. ඒ නිසා ප්‍රශ්නයක් වෙන්නේ නෑ. හැබැයි පොඩි ප්‍රශ්නයක් නම් තියෙනවා. බලුවම නම් වයසත් අඩු වෙන තියෙන තරුණ කාලේ කියලා පේනවා. හැබැයි උට ඉගෙන ගන්න තව ගොඩාක් දේවල් තියෙනවා. කසාය බීපු ගොළුවා වගේ ඉන්නතෝ මොන හරි කියනවකෝ. ඇයි? දැන් මට විරුද්ධව පැමිණිලි කරන්න දහදන්නේ. අල්ලපු ගෙදරට හැන සින්දුවක් කියපු නිසා. තවත් බකමුණ වගේ මන් දිහා බලාගෙන ඉන්න. ගෝල්ඩන් ෆ්ලයි වර්ගයා බෝ කරන කාලේ ඒගොල්ලන්ගේ ගෑනු සතා පිරිමි සතාව ආහාරයට ගන්නවා. පිරිමි සතාට ගෑනු සතාව ඕන වුණත් ගෑනු සතාගේ ආහාරයක් වෙන්න නම් කවදාවත් ඕන උනේ නැහැ. පිරිමි සතාට ජීවත් වෙන්නයි ඕන උනේ. ඒකට හොඳ උපක්‍රමයක් හොයාගත්තා. පොඩි කෘමි සතෙක්ව තෑග්ගක් විදිහට අරගෙන ගියා. එකතු වීමේදී ගෑනු මැස්සගේ කුසගිනි වැඩි වෙනවා. ඒ වෙලාවට අරගෙන ගිය කෘමියව යාට කන්න දෙනවා. ඒකෙන් පිරිමි මැස්සගේ ජීවිතය බේරනවා. ওই විදිහටයි උපක්‍රමශීලීව ගෑනු සතාගේ හිත දිනාගන්නේ. කාලයක් ගත වෙනකොට පිරිමි සතා අරගෙන යන කෘමියව කෝෂික සංගවාගෙන යන්න පුරුදු වුණා. කෘමියව ආහාරයට ගන්නකොට ගෑනු සතාට ඒකට යන කාලෙ වැඩි. මේ උපක්‍රමයේ ඉතාමත් සාර්ථක වුණු නිසා පිරිමි සතා Taman රැගෙන යන කෝෂය ඉතා ඝනව ශක්තිමත්ව සාදාගත්තා. හැබැයි ඒක හිස් කෝෂයක්. ගෑනු සතා මේක උපක්‍රමයක් කියලා දැනගත්තා. පස්සේ සම්බන්ධය නතර වුණා. කීප වතාවක්ම රැවටුණු ගෑනු මැස්සට Tamanට ලැබෙන කෝෂයේ ඇත්තටම කෘමියෙක් ඉන්නවද කියලා හොලවලා බලන්න සිද්ධ වුණා. හැබැයි මේ කපටි පිරිමි මැස්සා මේ කෝෂය හදද්දී ඒකට තමන්ගේ අසුචි මිශ්‍ර කළා. කෘමියගේ බරට හරියන්න. මහාචාර්යතුමා තමයි ඔයාව දැක්ක ගමන් මට ඒ සාදා ගන්න බැරි වුණා. මට හරිම සතුටුයි. මෙහෙම දැකීම සතුටුයි? අපොයෝ මොන තරම් සතුටක්ද ඒක? සමහර වෙලේ සිද්ධ වෙන නිසා ගොඩක් බය වෙන්නේ නැති නේද? ඇත්තටම මං ඒ ගොඩක් දුකෙන් හිටියේ. මගේ හිතේ ලොකු පීඩනයක් තිබ්බා. ඒකයි අර සින්දුවකුත් කිව්වේ. මං ඔය වගේ පිස් වැඩක් කරනවා. මොනවද කියන්න තියෙන්නේ? අර අපිට පැවරුමක් කරන්න දුන්න නේද? ඒකේ ගොඩක් වැඩි වගේනේ. ඔව් ඉතින්. ආසියාව එකක් වගේ උනේ ඇයි කියලාද හිතන්නේ? කල්චර් එක තමයි ඒකට හේතුව. සංස්කෘතිය ඇවිල්ලා අපි හැමෝම එකට එකතු කළා. ඒ ඔක්කොම මැද තමයි මං ඉන්නේ. මේකනේ මං කියන්නම්. ෂූටින් නිසා මං හරිම කාර්යබහුලයි. ඊර මං ගැන වැඩසටහනකුත් ගියා. මම දේශන වලට එන්නයි කියලා ඒකේ මට හරියට දොස් කිව්වා. මෙහෙදෙන පැවරුම් කරන්න නම් මට කොහෙත්ම වෙලාවක් නැහැ. ඒ නිසා මං කියන්නේ මට උදව් කරන්න කියලා. මේකේ ලිමක් කියලා හිතන්නකෝ. එදා සිද්ධ වුණ දේ මගේ වැරද්ද කියලා මම පිළිගන්නවා. ඒකට ඉතින් මට සමා වෙන්න ඕනේ. දෛවය කියන්නේ පුදුම දෙයක් නේද? ගෙදරට ගියාම අසල්වැසි ඔයාම ගෙදර මහාචාර්යතුමා හරි පුදුමයිනේ. ඇත්තමයි මේ ගැන වෙන කවුරුත්ම දන්නේ නැහැ. එකපාරක් උදව් කරන්න මට උදව් කළොත් මම මේ ණය ගෙවනවාමයි. මිනිස්සු නම් ඉතින් ජීවත් වෙන්න ඕනේ එහෙමනේ. හැබැයි මිනිස්සු ජීවත් වෙන්නේ එහෙම නෙමෙයි. තේරුණා. එක පාරක් උදව් කළොත් දෙපාරක් තුන් පාරක් දිගටම උදව් කරන්න කියලා ඉල්ලනවා. එහෙමයි මිනිස්සු ජීවත් වෙන්නේ. කවදා හරි ණය ගෙවනවා කියලා කිව්වට ඒක වෙන්නේ නැහැ. ජීවිතය කියන්නේ මිනිස්සු හිතාගෙන ඉන්න තරම් ටික කාලයක් නෙවෙයි.
ලියාපු කෙනෙක්ද මන්දා? ඕක කියලා මම බය කරන්න දන්නේ හදන්නේ. එයාම කවුරු කියලා දන්නේ හිතාගෙන ඉන්නේ. ඔයා සොංගී කියන නිලියව දන්නේ නැහැ කියපම හරි පුදුමයිනේ. මමත් දන්නවනේ. මම මේ කාලේ ඉන්න ජනප්‍රියව නම් හරියට දන්නේ නැහැ. ඒගොල්ලන්ගේ ශිෂ්ට බවක් නැහැ. නිකන් සද්ද විතරයි. මම තනිත් දේවල් නම් දන්නේ නැහැ. හැබැයි ගායකින්ගෙන් පරණය හොඳයි. සින්දු උනත් පරණේව ලස්සනයි. සින්දු වලින් නම් බේහෝ තමයි ගොඩක්ම හොඳ. ඒක නම් ඇත්ත. බේහෝ වගේ ගායකයෝ දැන් නැහැ. දැන් යන ඩ්‍රාමාත් එහෙම තමයි. මේ කාලේ යන ඩ්‍රාමා මොනවද කියලා දන්නේ නැති වුණත් ඒවා යන කතා විතරක් ඇහුවාම හැයි මේව බලන්න කියලා හිතනවා. ඩ්‍රාමුණත් පරණේවා තමයි රසවත්. ඒවා බලන්න පුළුවන් ඕන කෙනෙකුට. ඔයාගේ කතාව නම් ඇත්ත. ඔයා අර අලුතෙන් පටන් ගත්ත නීතිඥ කාර්යාලයේ වැඩ ටික කොහමද? ටිකක් හොඳයි. තාම ඉතින් පටන් ගත්ත විතරයිනේ. තව මාස 3කින් මගේ මරණ සහතිකේ ආපහු ලියන්න වෙයි ඔයාට.